new restless every time we start locking as lost control. Oh, it's paradise with honesty, but I'm in the dead of the night. Let the darkness take control. හෙලා හැමෝටම ඉතින් ඔයාලා අදත් සාධනෙ පිළිගන්න කන්ට්‍රෝල් ගේමින් යුනිට් channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ රුපියල් 30000ත් 29000ත් අතර මුදලකට හදාගන්න පුළුවන් Emulator games COD Mobile PUBG Free Fire games කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳට play කරන්න පුළුවන් සුපිරි build එකක්. ඉතින් ඔයාලට මේ build එකේ මේ game play කරන්න විතරක් නෙමෙයි record කරන්න සාමාන්‍ය live stream එකක් පවා කරගන්න පුළුවන්. ඔයාලගේ integration එක සාමාන්‍ය හොඳයි නම් live stream එකක් පවා කරගන්න පුළුවන්. ඉතින් අපි යමු build එකට. ඉතින් මම මගේ ප්‍රොසෙසර් ඉදිරියට පාවිච්චි කරලා තියෙන්නේ Intel Core Quad Q8300 කියන ප්‍රොසෙසරේ. ඉතින් මේ ප්‍රොසෙසරේ වලට පේනවා මෙගා 2.5 GHz මේ ස්පීඩ් එකක් එක්ක මේ 1333 MHz RAM support එක තියෙනවා. ඉතින් මේ ප්‍රොසෙසරේ cores 4ක් එක්ක වලට පේනවා cores 4යි එක thread 4ක් තියෙනවා. ඉතින් මේක ගොඩක් වටිනවා. මොකද මේ ප්‍රොසෙසරේ සාමාන්‍යයෙන් i5 3rd gen එකක් වගේ සපෝට් කරනවා. සාමාන්‍යයෙන් එක පොඩි ඩිස්ඇඩ්වාන්ටේජ් එකකට තියෙන මේක RAM support එක අඩුයි. ඒ කියන්නේ මෙයාට උඩරිම RAM එක 8GB තමයි ගහන්න පුළුවන්. ඒ හින්දා ඔයාලට මේක RAM එක එක්ක 4GB දෙකක් හෝ 8GB එකක් 4GB දෙකක් තමයි මේක ගහන්න පුළුවන්. 8GB එකක් ගහන්න බෑ මේකට. ඉතින් ඊතර පොඩි අවාසියක් තියෙනවා. හැබැයි අපි මේක emulator games run කරන්න හදන හින්දා අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. මේකේ 8GB 4GB දෙයක් ගහන්න පුළුවන් RAM support කරන slot දෙකකට. මොකද අපිට 8GB RAM stick එකකින් මේ 4GB දෙකකින් ඇතින 8GB RAM එකක් හොඳටම ප්‍රමාණවත් emulator games run කරන්න record කරන්න තා සාමාන්‍ය Free Fire game එක live stream පවා කරගන්න පුළුවන්. හරි. ඉතින් මේ ප්‍රොසෙසරේ පාවිච්චි කරනවා. ආට මේ ප්‍රොසෙසරේ සාමාන්‍ය රුපියල් 1800ක් 2000ක් අතර මුදලකට ගන්න පුළුවන්. අපි අපේ කැල්කියුලේටර් එකට දාගමු මුලින්ම. ඒක 1800යි. හරි. ඉතින් මම මගේ මේ ප්‍රොසෙසරේට ගැලපෙන මදර්බෝඩ් එකක් හොයද්දි මට හම්බුණ මදර්බෝඩ් එක තමයි මෙන්න මේක. G41 මදර්බෝඩ් එක. G41 මදර්බෝඩ් එක තමයි ඔයාලට Core Quad එක මදර්බෝඩ් සීරීස් එකට සපෝට් කරන හොඳ මදර්බෝඩ් එක. G41 මොකද මේකේ DDR2 version එකක් තියෙනවා, DDR3 version එකක් තියෙනවා. ඉතින් මම DDR3 ගත්තේ ගානේ රුපියල් 200ක් විතර වැඩි වෙනවා. අනික තමයි performance setting ගොඩක් මේ speed DDR3 එක DDR2 එකට වඩා. ඉතින් එන්න ඒ වාට වාසිය එක තමයි මම මෙන්න මේ මදර්බෝඩ් එක ගත්තේ. සාමාන්‍යයෙන් මේකේ මේ මදර්බෝඩ් එක නෙමෙයි, සාමාන්‍ය මේ වගේ මදර්බෝඩ් එකක්. RAM slot දෙකයි යාට තියෙන්නේ. ඔයාලට මේ වගේ මදර්බෝඩ් එක තමයි හම්බෙන්නේ. ඉතින් ඊළඟට මේ මදර්බෝඩ් එකට RAM card දෙකක් ගහන්න පුළුවන්. එකක් 4GB ගානේ දෙකක්. ඒ වගේම graphic card එකක් එහෙම ගහලා කිසි ප්‍රශ්නයක් play කරන්න පුළුවන් හොඳ මදර්බෝඩ් එකක්. රුපියල් 3000ක් වගේ මුදලකට ඔයාලට මේ මදර්බෝඩ් එක ගන්න පුළුවන්. ඊළඟට අපේ graphic card එක විදිහට පාවිච්චි කරද්දී මට ප්‍රධාන ප්‍රශ්නයක් තිබ්බා. ඒ තමයි මේ වෙද්දි graphic card එකේ price ඉතාමත් මේ ශීඝ්‍රයෙන් වැඩි වෙනවා. ඔයා දන්නවා ලංකාවට ආනයන නතර කරපු හින්දා ඉතාමත් ශීඝ්‍රයෙන් graphic card එකේ price වැඩි වෙන පටන් ගත්තා. ඉතින් ඔන්න ඔය හින්දා මම search කරලා බලද්දී YouTube එකේ research කරා. මම play කරලාත් බැලුවා. මම ළඟ තිබ්බ මෙන්න මේ card එකමයි. GTX 560 Ti card එක. මෙන්න මේ card එක කොච්චර හොඳයිද කියන්නේ ඔයාලට සාමාන්‍යයෙන් PC game පවා play කරන්න පුළුවන්. 2014 වගේ කාලෙක වකවානුවකට පැමිණි games පවා මේකට play කරන්න පුළුවන්. ඉතින් මම මේකේ මේ build එක හදන එකේ ප්‍රධාන අරමුණ වෙන්නේ ඔයාට emulator games play කරන්න පුළුවන් එක. හැබැයි එහෙම කියලා ඔයාට PC game එක ගහන්න බෑ කියලා ගන්නෑ. ඔයාට 2014 2015 වගේ කාලයක් වෙනකන් ආපු සාමාන්‍ය PC game කිසිම ප්‍රශ්නයක් play කරන්න පුළුවන් මේ build එකේ. වකවානුල වගේ එකක් ආපු සාමාන්‍ය මේ GTX 560 Ti card එක ගැන කිව්වොත් CUDA cores 384ක් 1GB graphic memory එකක් ඒ වගේම මේ 256GB bit එකක් තියෙනවා.
ඔයාලට මේක මෙන්න මේක කිසිම ප්‍රශ්නයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. මම කියන්නේ මේකෙන් ඔයාලට ඕනම මොබයිල් ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් PC ගේම් බව ප්ලේ කරන්න පුළුවන්. හොඳ කාඩ් එකක්. මේ කාඩ් එක කලින් තිබ්බි රුපියල් 6000ක් 5500ක් වගේ මුදල් වලට මේ කාඩ් එක කිසිම ප්‍රශ්නයක් පර්චේස් කරන්න පුළුවන් වුණා. නමුත් දැන් කොවිඩ් හින්දා ප්‍රයිස් අප් වීම නිසා මේ කාඩ් එක රුපියල් 7500ත් 8000ත් අතර මුදලකට වැඩිලා තියෙනවා. Because I. ඉතින් අපි ඒක ප්‍රයිස් එක 8000ක් කියලා දාගමු. ඒකත් එක්ක අපේ පරණ මදර්බෝඩ් එකේ ප්‍රයිස් එක 3000ක් කියලා දාගමු. හරි. ඉතින් අපේ RAM එක කියලා ගත්තොත් ඔයාලට 8GB RAM එකක් ගහන්න පුළුවන් කියලා මං හිතන් හිටියේ. මට අමතක වුණා මෙයා මං හදන්න යන්නේ කෝටුකට් බිල්ඩ් එකක් කියලා. ඉතින් ඔයාලට සර්ච් කරනවා RAM එක 4GB. සාමාන්‍යයෙන් 4GB එකක මේ වගේ RAM එකක් මේ වගේ 4GB RAM එකක් සාමාන්‍යයෙන් එච්චර ගාණක් වෙන්නේ නැහැ. සාමාන්‍ය රුපියල් 3000ක් වගේ තමයි උපරිම මුදලක් වුණොත් සාමාන්‍යයෙන් හදන ෂොප් එක අනුව ගාණ රුපියල් 200ක් 150ක් වගේ වෙනස් වෙයි. සාමාන්‍ය මුදල රුපියල් 3000ක් වගේ තමයි. 4GB RAM වල සාමාන්‍ය ලොකු වෙනසක් ඇති උන්නේ නැහැ හැබැයි. ඉතින් ඔයාලට මේ RAM කාඩ් දෙකක් ගහලා 4GB RAM stick දෙකක් ගහලා රුපියල් 6000ක් වගේ මුදලකට 8GB RAM stick එකක් හදාගන්න පුළුවන්. අපි ඒකත් ඇඩ් කරමු. හරි. ඊළඟට මගේ කේසින් එක ගැන කියද්දි මේකේ කේසින් එක මට හොයාගද්දි හම්බුනේ මෙන්න මේ කේසින් එක MSK කම්පියුටර්ස් එකේ තමයි මේක තිබ්බේ. ඔයාලට වෙන කඩ වලින් ගන්න පුළුවන්. Golden Field F22R කේසින් එක 22R කේසින් එක. ඉතින් මේ කේසින් එක රුපියල් 3500ක් වගේ මුදලකට තියෙනවා. මේක ස්ටොක් තියෙනවා කියලා කියලා දෙනවා. ඉතින් මේ කේසින් එක ගන්න වාසිය තමයි ඔයාලට ඔන්න DVD එකක් ගහ ගන්න පුළුවන්. ෆෑන් එකක් තියෙනවා. පෙත්තකට ෆෑන් එකක් ගහ ගන්න පුළුවන්. ෆෑන් එකක් 150ක් විතර වෙන්නේ ලොකු ගණක් නෑ. ඉතින් මෙන්න මේ කේසින් එකට හොඳ කේසින් එකක් කරපුවම බජට් එකට හදන කෙනෙක්ට. ඉතින් මේ කේසින් එක 3500ක් වගේ මුදලකට එනවා. අපි ඒකත් ඇඩ් කරගමු. හරි අපි ඒකත් ඇඩ් කරගත්තා. ඉතින් පවර් සප්ලයි ගැන කතා කරද්දී අපි මෙතන ගැහුවේ කෝටු කවර්ඩ් එකක්. ඔයාලා දන්නා කෝටු කවර්ඩ් වලට වොට් 95ක පවර් සප්ලයි එකක් ඉල්ලනවා. ඉතින් ඔයාලා දන්නා i5 10 gen 11 gen වලට ඉල්ලන්නේ වොට් 65ක්. ඉතින් මේක මෙච්චර වැඩිලා තියෙන්නේ ප්‍රොසෙසරේ ජෙනරේෂන් එක පරණ හින්දා. ජෙනරේෂන් එක අලුත් වෙන පවර් එකට දෙන පර්ෆෝමන්ස් ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් දැන් මෙතන වෙලා තියෙන්නේ ජෙනරේෂන් එක වැඩි පරණ හින්දා ප්‍රොසෙසර් එකේ තියෙන අවාසියක් තමයි ඕක. ඉතින් ඒක අපිට පර්ෆෝමන්ස් එකට කිසි ප්‍රශ්නයක් නැහැ. පර්ෆෝමන්ස් වලට හොදලා ගන්න පුළුවන්. ඒ ඉඳන් අපි වොට් 500ක් 600ක් වගේ පවර් සප්ලයි එකක් ගහන්න යන්නේ. ඉතින් ඔයාලට වොට් 500ක පවර් සප්ලයි එකක් මේක ගහන්න කියන්නේ මේකට මෙච්චර ලොකු පවර් සප්ලයි එකක් ඕනේ නැහැ ඇත්තම කිව්වොත්. වොට් 500ක් කියන්නේ ලොකු පවර් සප්ලයි එකක්. ඒකට හේතුව තමයි මේක 80 ප්ලස් එකක් නෙමෙයි. අර යූස් පවර් සප් එකක් ගහද්දි අපිට ඒ දෙන ගහලා තියෙන පවර් එක ඒ ගානටම හම්බෙනවා කියලා අපිට රාන්නේ රෙකමන්ඩ් කරන්න අමාරුයි. ඒ හින්දා අපි සාමාන්‍යයෙන් රුපියල් 2500ක වගේ මේ පවර් සප්ලයි එකක් වෙන්නේ වොට් 100ක් 50ක් 75ක් වගේ ප්‍රමාණයක් අඩුවෙන් සලකලා තමයි මේ පවර් සප්ලයි එක ගන්න ඕන. මොකද අපිට ඒ කියන පවර් සප්ලයි එකේ දෙන පවර් ප්‍රමාණය ඒ විදිහටම හම්බෙන්නේ නැහැ. ඉතින් වොට් 600ක් වොට් 500ක් වුණත් වඩා හොඳට ප්‍රමාණයක් මෙන්න මේ PC එකට. ඉතින් වොට් 500ක් කාල් සර්ච් කරලා මේ වගේ පවර් එකක් ගන්න පුළුවන්. 2800 2500ක් වගේ තමයි වෙන්නේ. එimhe ලොකු ගණන් වෙන්නේ නැහැ. පවර් සප්ලයි වෙනසක් උන්නේ නැහැ තමයි ලංකාවේ. ග්‍රැෆික් කාඩ් වල ප්‍රයිස් එක ඉහළ ගියාට පවර් සප්ලයි වෙන තාම ලොකු වෙනසක් උන්නේ නැහැ. මම මේකට 2800ක් කියලා දාන්න. හරි. ඊට පස්සේ හાર્ඩ් එක ගැන කිව්වොත් අපි 500GB මේ වගේ හાર્ඩ් එකක් තමයි පාවිච්චි කරන්නේ. මේ හાર્ඩ් එකට හොඳටම ප්‍රමාණවත් Emulator games ගහන්න ලොකු මෙච්චර ස්පෙක් එකක් ඕනිත් නෑ. මේ හાર્ඩ් එක ගහුවා. මේ හાર્ඩ් එක වලට සාමාන්‍යයෙන් PC game එක ප්ලේ කරගන්න පුළුවන්. PUBG, Free Fire, COD Mobile කියන ගේම් ටික කිසිම ප්‍රශ්නයක් ප්ලේ කරගන්න පුළුවන්. හොඳ හાર્ඩ් එකක් තමයි මේ hard drive එක. සාමාන්‍ය මේ වගේ storage එකක් ගමු. Seagate වල ප්‍රශ්නයක් නෑ. හાર્ඩ් එකක්නේ. අපි හાર્ඩ් එකට 2800ක්ම දාමු. ඉතින් guys මම බැලුවා මේ මගේ මොකක්ද වෙලා තියෙන්නේ කියලා. මේ රුපියල් 20700ක් ආවේ. ඉතින් මට පස්සේ තමයි තේරුනේ මම ග්‍රැෆික් කාඩ් එක සඳහා ගත්ත රුපියල් 8000 රුපියල් 800ක් කියලා වැඩිලා තියෙන්නේ.
ඒ හින්දා අපි මේකට 7200ක් එකතු කරන්න ඕනි. එතකොට 7200 හරි 27900ක් ඔයාලට එනවා මෙන්න මේක ස්පෙක් එක විදිහට. ඉතින් මේකට මම 27900ක් වුණාට මේක ෆයිනල් ගාල් නෙමෙයි. සාමාන්‍යයෙන් ඔයාලට මේක සඳහා අවශ්‍ය කේබල්, තව කූලින් වලට අවශ්‍ය ෆෑන් එකක්. ඔන්න ඔය දේවල් වලට 1250ක් විතර යනවා. ඉතින් ඕකට ඇඩ් වුණාම PC එක 29150ක් වගේ මුදලකට ඔයාලට මේ PC එක හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ PC එක ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව දැන්ට ආපු ඕනම එමියුලේටර් ගේම් එකක් ඒ වගේ 2014 2013 2015 වගේ කාලවක වුණාම ඕනම සාමාන්‍යයෙන් ඕනම වගේ මේ PC ගේම් එකක් වුණත් ප්ලේ කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝට කැමති නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න සබස්ක්‍රයිබ් කරන්න. මේ වගේ වීඩියෝස් තව දිගටම අරන් ගෙනෙනවා මම. ජය වේවා.